That's it, all the way to the boundary for four. What a victory for the Sri Lankans. මේ දිනවල පැවැත්වෙන ඉන්ටර්නැෂනල් ලීග් T20 තරගාවලියේ තමා සහභාගී වූ පළමු තරගයේදීම විශිෂ්ට දක්ෂතා දැක්වූ පැතුම් නිස්සංක පන්දු 42ක් තුළ වේගවත් ලකුණු 81ක් රැස් කිරීමට සමත් වුණා. හයේ පහර 4ක් සහ හතරේ පහර 6කින් ඔහුගේ ඉනිම වර්ණවත් වුණා. ස්ට්‍රයික් රේට් එක 192.86ක් ලෙස දැක්වුණු තරගයේ වීරයා සම්මානයත් ඔහුට හිමි වුණා. ඔහු ක්‍රීඩා කරන්නේ ගල්ෆ් ජයන්ට්ස් කණ්ඩායමට. IL T20 තරගාවලියේ උණුසුම් තොරතුරු දැනගන්න SL Cricket YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න. නිවසේදී නිකරුණේ කාලය ගත නොකර අමතර ආදායමක් උපයා ගන්න නිවසේ සිටම ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ඉගෙන ගැනීමට ඔබත් අදම 077 820 533 4 අංකයට WhatsApp message එකක් දාන්න. ඔබගේ ඕනෑම සෝෂල් මීඩියා ඇකවුන්ට් එකකට අවශ්‍ය like, comment, shares, followers, subscribe ලබා ගැනීමට 077 820 533 4 අංකයට WhatsApp message එකක් දාන්න.